රජ පක්ෂ මහත්තයා කතා කරන්න තෝ කියන්නේ. එතුමා මොකද අහන්නේ නැතුව ඇති. අපි දැක්කවත් නැහැ. නෑ එතුමා අවශ්‍ය දේවල් ටික මැතිවරණ කොමසාරිස්තුමා එක්ක කාර්යාලයක සාකච්ඡා කරා. ඒක නේ අපේක්ෂකයා කියන්නේ මේ කියලාද? නෑ දැන් අපේක්ෂක කොහොමද අපි කියනෝනේ? මේ මාසේ මැතිවරණ කොමසාරිස් මේ මාධ්‍ය හැමවත්තුව මේ මාසේ මැතිවරණ දිනය තීරණය කරනකෝ. කොහොමද දැන් තාම ඔබතුමා අපි පක්ෂයක් විතර අපි සූදානම්. මේක නේ අපි මැතිවරණ කාර්යාලයට ඇවිල්ලා මැතිවරණ කොමසාරිස්ම හම්බෙලා අපේ පක්ෂයේ තියෙන කාරණා පිළිබඳව මැතිවරණ මෙහෙවන ආකාරය පිළිබඳව අපිට දැනගත යුතු කාරණා අපේ අදහස් අපේ මැතිවරණ කොමසාරිස්මට ඉදිරිපත් කරා. අපි පක්ෂයක් විතර අපි සූදානම්. මැසිර රාජපක්ෂ මහතා ඇතුළු කොන්තින පෙරමුණ හදිස්සියේ මැතිවරණ කොමිසමට පැමිණි. මේ හදිස්සියේ නෙමෙයි අපි පෙර ඉඳන් සූදානම් වෙලා හිටියා. ඉතින් විශේෂයෙන්ම අද මධ්‍යම රාත්‍රියේ සිට මැතිවරණ කොමසාරිස් නැත්නම් මැතිවරණ කොමිසමට බලය යනවා ජනාධිපතිවරණය පිළිබඳව දින නියම කරන්න. ඉතින් ඒ අනුව අපි පුරුද්දක් විදියට හැම මැතිවරණයකටම පෙර මේ ආකාරයෙන්ම ජනාධිපති මැතිවරණයක් හෝ පාර්ලිමේන්තු මැතිවරණයක් හෝ ඒ වගේම ප්‍රාදේශ සභා මැතිවරණයක් පෙර ඇවිල්ලා අපේ තියෙන කාරණා පිළිබඳව අපි මැතිවරණ කාර්යාලයක සාකච්ඡා කරනවා. අද මොනවද විශේෂයෙන් සාකච්ඡා වුණේ? මම මේ පිළිබඳව අපේ පක්ෂයේ ප්‍රධාන ලේකම්තුමා මේ කාරණා ටික කියනවා. දැන් 100%ම විශ්වාසයි මැතිවරණ තියෙනවා කියලා. අපි ලෑස්ති මැතිවරණ කොමිසමත් ලෑස්ති. ඉතින් අපි හිතනවා එතනින් එහාට තව කතා කරලා වැඩක් නැහැ. මැතිවරණ ඔබතුමාලා හදාගත්තු ආණ්ඩුවත් තමයි මේ තියෙන්නේ. ඒක ජනාධිපතිවරයා තමයි රනිල් වික්‍රමසිංහතුමා. දැන් දෙපාරම්ම දැන් 5-6 කරගන්න හැදුවා. ඒක පරාදුවා දෙපාරම. මොකද? හැබැයි එතුමා කියන එතුමා නෙවෙයි try කරේ කියලා. දැන් මේ වෙනකොට තව කැබිනට් මේ තීරණයක් කරන් තියෙන ඉවස්ත සංශෝධනයකට අවුරුදු 5න්ද ජනමත විචාරණයකට යන්නේ කියලා. ඒක පිළිබඳව ඔබතුමාගේ සහය දෙනවද? ඒ පිළිබඳව මම හිතන්නේ ජනාධිපතිතුමා සහ කැබිනට් මණ්ඩලයේ තීන්දුවක් කරන් පාර්ලිමේන්තුව එක්ක සාකච්ඡා කරා. හැබැයි අපේ වගකීම සහ යුතුකම තමයි ව්‍යවස්ථානුකූලව මැතිවරණයට සූදානම් වෙන එක. 2019 දෙතත්නම් 19 වෙනි සංශෝධනයේ සම්මත වෙලා 20ත් සම්මත වෙලා 21ත් සම්මත වෙලා ඒකෙන් ජනාධිපතිවරයෙකුත් පත් වෙලා ඒ ජනාධිපතිවරයා ගිහිල්ලා පාර්ලිමේන්තුවෙන් තව කෙනෙක් පත් වෙලා පාර්ලිමේන්තුවකුත් පත් කරගෙන ප්‍රාදේශ සභාවත් විසිරුවලා දැන් 6ද 5ද කියලා කල්පනා කරලා පළක් වෙන්නේ නැහැ නේද? එතින්ද අපි මැතිවරණ සූදානම් වෙමු. නෑ පාර්ලිමේන්තුවේ විදුපත්තුමත් ඔබතුමා සහය දෙනවද ඒකට? නෑ ඉතින් මැතිවරණයක් කල් දැමීමකින් තොරව යම් සංශෝධනයක් වෙනව නම් ඒ පිළිබඳව අපි සහයෝගය දෙනවා. මේ මැතිවරණ කල් දාන්න කිසිම සහයෝගයක් අපි දෙන්නේ නෑ. දැන් ධම්මික පෙරමුණ මහත්තයා සහය දෙනවද කෝට්ටුවේ? මම අපේ පක්ෂ දේශපාලන මණ්ඩලයේ කැඳවනවා. ඒ අනුව අපි මේ දේශපාලන මණ්ඩලයට අපේක්ෂකයෝ, ඒ කියන්නේ මැතිවරණ ඉදිරිපත් වෙන බලාපොරොත්තු වෙන්න ඉන්න අය අපේ දේශපාලන මණ්ඩලයට දැනුම් දෙයි තමන් මැතිවරණ ඉදිරිපත් වෙන සූදානම් කියන කාරණේ. ඒ අනුව අපි සාකච්ඡා කරමු. ඒ කියන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ රනිල් වික්‍රමසිංහ මැතිතුමාද, ධම්මික පෙරමුණේද, නැත්නම් ශ්‍රී ලංකා මේ පොදු ජන පෙරමුණේම කෙනෙක් ඉදිරිපත් කරනද? ඔය කියපු දෙන්නම සහ වෙනත් කිසිම කෙනෙක් පක්ෂයට නම් ලිඛිතව දන්වල් නැහැ. ඒ කට්ටිය මැතිවරණ ඉදිරිපත් වෙන සූදානම් කියලා. ඔබතුමා මොකද කියන්නේ? මම දන්වලත් නැහැ. ඒ කියන්නේ මිල්ලන්න කියලා කිව්වොත් ඉල්ලනවද? ඉල්ලන්න කියලා කියන්න බෑ. ඉතල මම දන්වන්න ඕනේ. ඉතින් මම දන්වන්න තීන්දු කරොත් ඔබතුමාට කියන්න. ඉතින් අපි හම් වෙනවා නිතරම. ඒ කිව්වොත් ඔබතුමා තමයි දැන් සූදානම් වෙන්න ඕන කියලා. නෑ පක්ෂේ තීන්දුවක් ගන්න පෙර මතනේ වර්තමාන ජනාධිපතිවරයා සහ ඉල්ලන්න ඇඳුම් මහන් ඉන්නා ඉන්නෝනේ. ඒ අය අපිට කියන්න ඕනේ. ඉතින් මම මුලින්ම කිව්වානේ මගේ වගකීම සූට් එක මහන් ඉන්න ඕන කෙනෙක්ට ජයග්‍රහණය කරන්න පුළුවන් වෙන පක්ෂ හදන එක. මම ඒක හදනවා. දැන් මේ වර මේ සැරේ මොන වගේ අභියෝගයක් වෙයිද? මැතිවරණ කියන්නේ අභියෝග නේද? අපි ජනතාව හැමෝට යන්නේ. ඉතින් ජනතාව හැමෝට යන එක අපි දකින්න අභියෝගයක් සහ අපේ වගකීමක්. ඉතින් ඒ වගකීමක් දරන්න පුළුවන් දේශපාලන බලවේගයක් විදිහට අපි නොබියව අපේ කාරණා පිළිබඳව අපි ජනතාව දැනුවත් කරනවා. ඔබතුමා කියලා තුමුණා. ඒ කියන්නේ මොන ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මොන අපේක්ෂා දැම්මත් ඒ කියන්නේ සති 6ක් ඇතුළත දිනවන්න පුළුවන් කියලා. පැහැදිලිවම අපේ පක්ෂයේ යාන්ත්‍රණය තමයි ශක්තිමත්. ඒ යාන්ත්‍රණය තුළ සති 6ක් උපරිම සති 5නුත් 4නුත් අපිට අපේ පණිවිඩය පාක්ෂිකයට ගෙනියන්න පුළුවන්. අපේ ප්‍රතිපත්තිය. විපක්ෂ නම් කියන්නේ මේ ජනතාවගේ හිත දිනා ගන්න කලින් පොහොට්ටුවේම മന്ത്രിවරුන්ගේ හිත දිනා ගන්න කියලා. විපක්ෂය එහෙම කියන්නේ නැහැ නේද? ඒකට අපි දෙකක වෙන්න බෑනේ. එකගුණොත් එයාත් පොහොට්ටු වෙනවනේ. දැන් විපක්ෂ නම් කිව්වා හැකි මුල්ම අවස්ථාවේ මැතිවරණ කැඳවන්න කියලා කොමිසමෙන් ඉල්ලනවා කියලා ඔබතුමාත් ඉල්ලනවා. අපිත් ඉල්ලනවා ඒක. අපි අද නෙවෙයි ඉතින් අපි එදා ඉඳන් ඉල්ලුවා. අපි කවදාවත් මැතිවරණ කල් දාන්න ඉල්ලුවේ නැහැ. දැන් විපක්ෂ නායකතුමා ආරක්ෂාව ඉල්ලනවා මදිය කියලා. දෙන්න ඕනේ නෑ අපිට ආරක්ෂාව තියෙනවා. ඉතින් එතුමා ඉල්ලන කට්ටියට දෙන්න ඕනේ නේද? ආරක්ෂාව දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔබතුමාලට ආරක්ෂාව ප්‍රශ්නයක් නෑ. නෑ ඉතින් තමන් ආරක්ෂා වෙන්නත් තමන් දැනගන්න ඕනේ. ඒ වගේම තමයි රටේ ජනතාව ආරක්ෂා කරනද ආණ්ඩුව දැනගන්න ඕනේ. මොකද දේශපාලත්ම විතරක් ආරක්ෂා වෙලා මදිනේ. මාධ්‍ය වේදින ආරක්ෂා වෙන්න ඕනේ, ජනතාව ආරක්ෂා වෙන්න ඕනේ. ඉතින් අපි ආණ්ඩුවෙන් ඉල්ලන්නේ ජනතාව ආරක්ෂා කරන්න. මේ රටේ ජනතාවට නිදහසේ බය නැතුව ගමන් කරන්න, වෙඩි නොකා ජීවත් වෙන්න, ඉල්ලංකන් නැති වෙන්න ආණ්ඩුවක බලා ගන්න ඕනේ. අපි ආණ්ඩුවෙන් ඉල්ලන්නේ ඒක. ඉතින් අතර සමහරව තමන්ගේ ආරක්ෂාවත් ඉල්ලනවා. ඒක වැරදක් නෑ. දැන් ඉන්ධන බිල අඩු කරනවා, ඊයේ විදුලි බිල අඩු කරා. මේක මේ ඡන්දයක් ඉලක්ක කරගෙනද? ඔව් වෙන්න පුළුවන්. වෙන්න පුළුවන්. එහෙම ලංකා ඉතිහාසෙ වෙලා තියෙනවා. පිළිගන්න. නෑ ඉතිහාසෙ වෙලා තියෙනවා. පළවෙනි වතාව නෙවෙයි. තව අඩුවේ. තව අඩුවුත් හොඳයි. ජනතාවට හොඳයි. නේද? ජනාධිපතිතුමාටත් හොඳයි. ආණ්ඩුවටත් හොඳයි. ජනතාවටත් හොඳයි. දැන් ඔබතුමා ජනාධිපතිතුමාට තරහින් දෙන්නේ මොකක්ද? කිසිම තරහක් නෑනේ ඉතින්. අපි නේද මපත් කරේ. අන්තික අපි කවුරුත් එක්ක ප්‍රතිපත්තිමය කාරණා අර පෞද්ගලික ප්‍රශ්නයක් නෑ.
දැන් අපි ඔබතුමාල කලින් හිතන් හිටින අනුකුමාර මහත්තයා අපි තරහයි කියලා දැන් අනුකුමාර මහත්තයා පාර්ලිමේන්තුවේ මහින්ද මහත්තයාගේ හොඳ කිව්වේ. ඉතින් එහෙම අපි කාටවත් පෞද්ගලික තරහ නැහැ. බෑ එතුමල්ලාට සමහර වෙලාවට අපි එක පෞද්ගලික අමනාපයක් තියෙන පුළුවන්. අපිට පෞද්ගලික තරහක් නැහැ. අපි දේශපාලනිකයි. දේශපාලනේ පැත්තෙන් තරහක් තියෙනවා. ප්‍රතිපත්ති වෙනසක් තියෙනවා. ජනාධිපතිතුමා එක්ක තියෙනවා. ඒක තරහක් නෙවෙයි. ප්‍රතිපත්තිමේ වෙනසක්. ඉතින් මේ ප්‍රතිපත්ති වෙනසයි තරහයි කියන්නේ කාරණා දෙකක්. ඒ දෙක පටලව ගන්න එපා. දැන් මෙන්න මෙතුමගේ අහන්නේ නැහැ. දැන් ඔක්කොම ඇතුළේ විශේෂයෙන් සාකච්ඡා වුණා.